ආයුබෝවන් හැමෝටම සුබ දවසක් වෙන්න ඕන. අපි ඔන්න අද ස්ටිකර් විමනෙන් අපි වාහනවල ගොඩක් අයිටම් අපි ගාව ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ හින්දා බඩුව ආවොත්, ඒ අයිටම් එකක් ආවොත් අපිට ඉක්මනටම වීඩියෝ එකක් දාන්න කියලා. ඉතින් ඒ අය වෙනුවෙන් තමයි ඉතින් මේ අපි මේ වීඩියෝ එක ලෑස්ති කරන්නේ. ඉතින් මෙන්න ඔන්න අපි ගාව ඇවිල්ලා තියෙනවා මේ 4U brand එකෙන් 9005 ලයිට් එක, LED light එක තියෙනවා. මේක 130 අවුට්පුට් එකක් තියෙන ලයිට් එකක්. රෝකෝ එකේ මේ ඇවිල්ලා තියෙනවා මේ ෆෝක් ලයිට් කවර් එකත් එක්ක මේ වගේ නිකල් කවර් එකක් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. සුසුකි එවරියේ ඇවිල්ලා තියෙනවා මෙන්න මේක, මෙන්න මේ වගේ ලයිට් එකක්. මේ තියෙන්නේ. ඒකට ඉතින් හැමදේම වාගේම තියෙනවා. දැන් මේක හයි කරගන්න. භූමි ඩෝර් වයිසර් එක. භූමි එකේ ඩෝර් වයිසර් අපි ගාව ඇවිල්ලා තියෙනවා. ඩොල්ෆින් එකේ GL කණ්ණාඩි. ඒත් හයි කරලා ගන්නවා නම් අපේ 23,500ක් යනවා. ඉතින් මේක අපි මිලදී ගන්න නම් 22,500ක් වෙනවා. සන් කැප් එක වගේ අර පොඩි ගෙදර ගන්න එක. ග්‍රේස් එකේ ඩෝර් වයිසර් ඇවිල්ලා තියෙනවා අපි ගාව. නිව් පේස් වල උපාංග ටික තියෙනවද කියලා. ඉතින් මෙන්න ඉතින් ඇවිල්ලා තියෙනවා. මේක පාකින් ලයිට් එක. මේක ගන්න පුළුවන් හයි කරනවා 6800න් හයි කරගන්න පුළුවන්.